দীর্ঘদিন আর তো বোধ আছে না মামা হেন মাদে ইয়া পিনে নাতারা খেলে কত না দে মাতা কে দে আপনি কাটা আকারে মিং হিটি কলম্ব নুয়ারা আতারা ধাওয়ানে মানে বাসরাত পিলিবান্ধে প্রশ্ন এতকটা নুয়ারিন সাহ কলম্বিন বাসরাত পিটাতি মারাম্বে নাকি এটা দে পেরাবারু হাতারাই দিহে পেরাবারু হাতারে হাতারাই নাকি দিহে এটা এতটা আরম্ভ মানে আতারে বেনে মানে পিটাত্তি অবসান বাসরাতে পিটাত্তি নাকি এটা দে রাত্রি আটাই দিহে রাত্রি আটাই তিহে এতকটা বাস সাথে একটা কলম্বাটে আমাটে হেমন তার নোয়ারিং কলম্বাটে কলম্বি নোয়ারে আমাটে গাতে মানে কালে দেখা আমারে নাই দেখা মহারাই তোর গমনান্তে কাবসানে বিবেকে বিবেকের প্ল্যান আছে না গমনান্তে অবসানে বিবেকে আত্মীয় না মানে মাথা কেন গমন করাই এইক প্রশ্ন গতিয়ে নে প্রশ্ন দিয়ে নি হারি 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 এতকোটে রণত্ত গমন করনামা মে বাসাত ধাবনে করানে একম কম্পানিয়া একম সমাগম কিলা কিয়নামা আপিটা কিনা কলম্ব সিট নোয়ারেট বাসাত গমন নোয়ার কিয়া দাউসকরে আনামাদ দাউসকর গমন নোয়ারে কিয়া কেনামাদ কিলা বেলু আপি আক বেলু আরম্ভক বেলা হাতরাই তিহাই অবসান বেলা আটাই দিয়ে আমার ইচ্ছাই তিহাই প্রায় 10 এক তুলে বাচ্চাতে পিটাতে না আরম্ভে সেটা অবসানে ডাকা পিটাতে না এলা আবার টিকে বেলুয়াম প্রায় 10 এক প্রায় 10 এক কিয়ানে দেখিং ভেরি কলা একাক একত্র কলা কি এটা তিস্তু নাই গমন নোয়ার পিস্তু নাই গমন নোয়ার পিস্তু নাই প্যাদলি দে মেকে গেটলো আত্তিন কাটা হারি ইমাসে মহানোরিন পান্দর পাহাট পিটাতন বাসাতে আ কাতর মগদি রোদেক হুলাম বেসি মনিসা মিনিতু 40ক প্রমাদ দিয়ে মে বাসে কলম্বর লঙ্গাওন বিট মহানোরিন কলম্ব বালায় মট বাসাত কিয়াক পিটাতু নাদ উদে পাহাট মহানুয়ারিম পিটাতে ইচ্ছে বাসরাতে কলমটে নোনে গিয়েদা হাতাহা মারায় পুত্রী হেটিয়েদা হাতাহা মারায় তাবাত 40 প্রমাদ উন নিসা আবি গিয়েদা দে আটাই দেখায় আটাই দহায় দে এমনা পাহেম পাশে আটাই দহায় দা কা বাসাতে কি পিটা তুনা দে পাহাই কি এক পিটা তুনা হায়াত হায়াইতিহ হাত হাতাইতিহ আট হচ্ছে দে বাসাতে হায় হায় বাসাতে হায়াত পিটাত্তু না বাসাতে হায়াত পিটাত্তু না গেটল তো কাটাই হেমম মেটিং হেদুয়া দে হেদুয়া পেটাবারু নামে আইতি হেটে মহানুয়ার বালা পিটাত্তু বাসাতে একটা মহানুয়ার সিটা কলম বালা আইন বাসাতে কিয়াক মনে গেছে এদ কলম্বিন পেরাবারু নামে আইতি হেটে পিটাত্তু হচ্ছে বাসাতে আক কলম্বটে নামে দলহায় মে আতরে তোর আতরে মাগদি বাসাতে কিয়াক মনে গেহ না দেখিলা হানা আপনি দান্না সামান্য আমি প্রায়োগিক দান্না কলমিং হাতাটা নে গানাম নোয়ারিং হাতাটা নে গানাম নামে হামারটা কলম আপনি হেমা গানাম বললেন বাস থেকে আনে এমনি দে আপনি হেমা গানাম বললেন তাই বাস থেকে এখানে না গিনে এতে কত আপনি দান্না উদে হাতাটা পিটাত না নোয়ারিন
නමේ හමාරට කොළඹ. එතකොට අපේ හරේ නමේ හමාරට පිටත් වුණා 12ක් නුවර. ඒ අතර වාරේ මගදී හම්බ වෙන ඒවා. එහෙමනම් උදේ 7ට කොළඹින් නුවරින් පිටත් වෙච්ච බස් රථය නමේ හමාරටම යනවා. එයා අපිට මුණ ගැහෙන්නේ නැහැ. එහෙම නේද? ඔව් සර්. පැහැදිලිද? එතකොට එහෙමනම් උදේ 7:00 ඉඳලා දැන් 12ට නුවර ගෑනවල 12ට පිටත් වෙනවා එකක්. ඒක මොන ගෑනවද ඒත් නෑ. එකම අවස්ථාව යන්නේ. එහෙමනම් උදේ 7:00 ඉඳලා දවල් කී වෙනකන්ද? 11:00 දක්වා නුවරින් පිටත් වෙන බස් රථ අතරමඟදී මොන ගෑනවද නැද්ද? ඇයිෂා මොන ගේනවද? පැහැදිලිද? දැන් අපි කෙනෙකුට පේන්නේ මේ කාලේ යනවා විතරයි. හැබැයි අපි දන්නවා නුවරින් 7ට ආව නම් කොළඹ 9:00. කොළඹින් පටන් ගන්න 9:00. එහෙමනම් උදේ 7:00 හැර 7:00න් පස්සේ පිටත් වෙන හැම බස් රථයක්ම මොකද වෙන්නේ? මොන ගේනවා? පැහැදිලිද? මේක ප්‍රායෝගික ප්‍රශ්නයක්. කතාව තේරෙනවද? නිලු, ජයන්ති, කතාව තේරෙනවද? ඔව් සර්. පැහැදිලිද? හරි. ඇයි මං ඇයි මගෙන් අහනවා මේ අපේ මල්ලි හපු දෙයක් එයා ටීචර් කෙනෙක් දෙහිවල ඇත්තේ මොනවද සිස්සත පේවල එකේ තිබිච්ච එක මම හිතන්නේ දෙහිවල ඇත්තේ මොනවද සත්තු වත්ත ඇඹුල් විටමින් සී ඇට මොකද උත්තරේ එහෙමනම් සත්වත්ත තමයි ගැටේ. සත්වත්තයි. සර් එක උත්තරයක් නම් අර තුනම දෙහි ගෙඩිවල තියෙනවනේ. නෑනේ දෙහි වල එකට ලිව්වාම. දෙහි අනිත් එක එහෙමනේ. ආ දෙහි වල ඒ කියන්නේ ටවුන් එක ලියන්නේ වෙනමද? ටවුන් එක තමයි මේක ලියන්නේ නේද? අර එහෙම ගත්තත් දෙහිවල කිව්වා සත්තු වත තමයි ගන්න වෙන්නේ. නෑ සාමාන්‍ය සමහර ප්‍රශ්න තියෙනවා නිකන් අපිට නිකන් උපක්‍රම තීලීව. දැන් තව ප්‍රශ්නයක් තියෙන මෙහෙම දෙයක්. ඔබ පාළු නිවසක ඉන්නවා. ඔබට තියෙන එකම එක ගිනි කූරයි. අපි ඉදිලි ගිහිල්ලා කියනවා එකම එක ගිනි කූරයි. ඔබ ළඟ තියෙනවා ඉටිපන්දමක්, ලාම්පුවක්, දර කොටයක්. ඔය තුන තියෙනවා කියලා හිතන්නකො. මුලින්ම පත්තු ගන්න මොකද්ද? විදුලිය ගිය අවස්ථාවක ඔබ ළඟ තියෙනවා ගිනි පෙට්ටිය එකම එක ගිනි කූරයි තිබෙන්නේ ඔබ ළඟ තියෙනවා ඉටිපන්දමක් ලාම්පුවක් සහ දර කැපිලි කීපයක් තියෙනවා කියනවා මුලින්ම පත්තු කරන්න මොනවද ගිනි කූරේ ලාම්පු හ්ම් ගිනි කූර මුලින්ම පත්තු ගන්න ගිනි කූරනේ සමහර අන්‍ය වර්ග ප්‍රශ්නක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ අපිව ක්ෂණිකව අපිට නොපෙනෙන දේවල් පෙන්වන ප්‍රශ්න තියෙන්න පුළුවන්. හරි. ඊළඟ එක 34 පෙරවරු 4:00 තියෙන කොළඹින් නුවර බලා පිටත් වෙන බස් රථයක් හරි ඉස්සලගේ අපි බස් එක බැලුවද
9යි 30ට කොළඹින් පිටත් වෙන්නේ 12 වෙනවා කොළඹට එන විට. එහෙමනම් උදේ 7ට පිටත් වෙන එක කොළඹට එනවා 9යි 30ට. ඒක නිසා 7යි 30 සිට 11යි 30 දක්වා බස් අත 11යි 30න් අඩු කළා 7යි 30ක් 4යි වැඩි කළා 2ක්. මොකද කරන්නේ? එකක් එකතු. හතරයි තියෙන කොළඹින් මහනුවර බලා පිටත්වන බසයක් සෑම ගමනාන්තයකදීම පැය භාගයක් විවේක ගන්නේ නම් පැය භාගයක් නිවාඩු ගන්නවා. දවස තුළ එම බසයට ගමන් වාර කීයක් ලැබේද? කීයක් ලැබේද? හතරයි තියෙන කොළඹින් නුවර බලා පිටත්වන බස් රථයක් සෑම ගමනාන්තයක පෙරවරු හතරමාරට කොළඹින් පිටත්වන බස් රථයක් සෑම ගමනාන්තයකදීම පැය භාගයක් විවේක ගන්නවා නම් පැය භාගයක් විවේක ගන්නවා උදේ හතරමාරට පිටත් වුණා නම් කොළඹට යන්නේ කීයටද? 7ට. 7යි. කොළඹින් පිටත් වෙන්නේ හමේට නුවර. නුවරෙන් පිටත් වෙන්නේ කොළඹින් පිටත් වෙන්නේ පැය භාගයකට පස්සේ 12ට. කොළඹින් පිටත් වුණා ආයේ කොළඹින් ඊට පස්සේ ආයේ නුවරෙන් පිටත් වෙන්නේ 12යි 30. 7යි 30ට ගියොත් 10ට නේද යන්නේ? ඔව් 10ට. 10ට සරි. එකයි 30ට සර්. ඔව් හතරට. එකයි 30. ඊට පස්සේ එකයි 30ට පටන් ගත්තොත් හතරට. හතරයි 30. හතරට. හතර. හතරයි 30ට පටන් ගත්තොත් හතට. හත. හත. හතයි 30. දහයි. හතයි 30ට පටන් ගන්නත් පුළුවන්. උපර ගමන් වාර කීයද? හය. හය. හයයි. දැන් පැහැදිලි නේද? මේක අපිට වඩා හොඳට උත්තර දෙනවා මේ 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 ටයිම් කීප කෙනකින් හැවුවොත් නේ. සෑම ගමනාන්තයකදීම බසයකට පැයක විවේකයක් ලැබෙන්නේ නම් මෙම සේවය පවත්වාගෙන යාමට සමාගමට අවම වශයෙන් බස් රථ කීයක් අවශ්‍ය වේද? පැයක විවේකයක් ලැබෙන්නේ නම් බස් රථ කීයක් ඕන? දැන් මේ 4යි 30ට අපිටම නුවරින් පටන් ගත්තා කියලා. නුවරින් පටන් ගත්ත බස් රථය කොළඹට යද්දි 7යි. ආයේ කොළඹින් පිටත් වෙන්නේ කීයටද? 8ට. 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 ඒ අතර වාරේ බස් රථ කීයක් පිටත් වෙන්න ඕනද? 4යි 30 5 5යි 30 දැන් බලන්න 4යි 30ට ආරම්භ වෙච්ච බස් රථය කොළඹට ගිහිල්ලා කොළඹින් ආයෙත් පිටත් වෙන්නේ 8ට. ඒ වගේම නුවරින් පටන් ගත්ත බස් රථය කොළඹට ගිහිල්ලා කොළඹින් පටන් ගන්නෙත් 8ට. කොළඹින් පටන් ගන්න බස් රථය නුවරට ගිහිල්ලා ආයෙත් යා නුවරේ හරවලා ගහන්නේ කීයටද? 8ට. ඒ වගේම නුවරින් පටන් ගන්න කෙනෙක් කොළඹට ගිහිල්ලා කොළඹින් ආයෙත් හරවලා එන්නේ කීයටද? ඒ නුවරින් කොළඹින් පෙරවරු 8ට. තේරුණාද? පැහැදිලිද මම මේ කියන දේ? නුවරින් පටන් ගන්නා බස් රථයක් කොළඹ යන්න කොළඹට ගිහිල්ලා උදේ 7ට ආයෙත් කොළඹින් හරවලා නුවර බලා එන්න පිටත් වෙන කීයටද? 8ට. 8ට. එහෙමනම් 4යි 30 ඉඳලා
හත දක්වා කොළව තියෙන්න ඕනේ නුවර යනවා. හතරයි තිහේ ඉඳලා හතයි තිහ දක්වා කොළඹින් බස් රථ දිවී නුවර යන. තේරුණාද මම කියන කතාව? නුවරෙන් හතරයි තිහට පිටත් වෙන බස් රථයක් කොළඹට යනවා හතර. ආයෙ කොළඹින් ඉන්නේ කීයටද? අටට. එහෙමනම් කොළඹ තියෙන්න ඕනේ හතරයි තිහේ ඉඳලා හතයි තිහ දක්වා පිටත් වෙන බස් රථ. පැහැදිලිද? තේරුණාද? එතකොට ඒ වගේම කොළඹින් පිටත් වෙන හතරයි තිහේ බස් එක නුවරට හතර ගිහිලා නුවරින් පිටත් වෙනවා අටට. එහෙමනම් නුවරින් පිටත් වෙන බස් සොරි කොළඹින් පිට නුවරින් පිටත් වෙන බස් හතර තියෙන ඕනේ කීයනම් කියලා දක්වාද? එහෙමනම් මේ වගේ දෙකක් බස් තියෙන ඕනේ කම්පැනි එකට. තේරුණාද? උදේ කොළඹින් පටන් ගන්න බස් හතේ ආයි නුවරින් පටන් ගන්න අටට. එහෙනම් එතකම් බස් තියෙන ඕනේ නුවර. කොළඹින් පටන් ගන්න හතරයි තිහ බස් එක ආයේ නුවරින් පටන් ගන්න අටට. සොරි, නුවරින් පටන් ගන්න බස් හතේ ආයේ කොළඹින් පටන් ගන්න අටට එතකම් පටන් ගන්න බස් තියෙන ඕනේ. මං හැදුවේ පෑ 33යිනේ. පෑ 33 එක ගම් එක බස් එකකට ගමන් වාර පහක් එනවා. 33 පහෙන් බෙදලා හතරක් ඒකට 33ක් තියෙනවනේ. එතකොට 33 පහෙන් බෙදුවම 6යි. පෑ 3ක් ඉතිරි වෙනවා. එක බස් එකක් එකතු කරාම 7යි. 7 දෙකෙන් වැඩි කරලා 14යි කියලා ගත්තෙස. හත දෙකෙන් වැඩි කළාම 14යි කියලා. එහෙම උත්තර එනවා. එහෙම නැත්නම් පැය 16යි ඒක පැත්තකටනේ. ඔව්. ආ නැස මේ පැය ගණන පැය 16යි. ඔව් බස් ගමන් වාර 33යි ක්‍රියාත්මක වෙන්නේ. 33යි තියෙන එක පැත්තකින් පිටත් වෙන ඒවා. ඔව්. එක පැත්තකින්. ඒක ඊට පස්සේ එක බස් එකකට වාර 5ක් එනවා සර්. හා ඒක 33ෙන් බෙදුවාම 6යි 3ක් ඉතිරි වෙන නිසා 7ක් කියලා අරගෙන ඒක දෙකින් වැඩිද? දෙකින් වැඩි කරලා මේ මේ කීට වඩා පැහැදිලි නේද? ඔව් ඔව් සර්. මේක අවබෝධයෙන් අපි ගන්න මේ තේරුණා නේද? මම නම් මේකේ ඩ්‍රයිවර්. මං නුවරෙන් නම් පිටත් උනේ. මං කොළඹට යද්දි 7යි. මං ආයි කොළඹින් හරවලා නුවර බලා පිටත් වෙනවා කීයටද? 8ට. 8ට. එතකන් තියෙන්න ඕනේ කොහෙද? දෙපැත්තම බස් හද තියෙන්න ඕනේ. පැහැදිලිද? අපිට විවිධ මං එදා ඔයාලට කිව්ව නේද, ඕනෑම කෙටි ක්‍රමයක් අපිට වැදගත් වෙන්නේ අපි ඒක දන්නව නම් විතරයි කියලා. තේරුණාද? අපිට ඒක ගෝචර වෙනව නම් විතර. එහෙම නැත්නම් අපිට ඒ ගැන හොඳ අවබෝධයක් තියෙනව නම් විතර. මොකද අපිට ගැටලුවකට ආදේශ කරන්න අපිට අවබෝධය තමයි එක. එකත් අවබෝධය, දෙකත් අවබෝධය, තුනත් අවබෝධය. ඒ අවබෝධය, අවබෝධයේ ප්‍රමාණය මත අපි කෙටි ක්‍රම අනුගමනය කරනවා. ඒක තමයි කරන්නේ. තේරුණාද? පැහැදිලිද? පැහැදිලිද? අපිට කෙටි ක්‍රමයක් ගෝචර වෙන්නේ, එහෙම නැත්නම් කෙටි ක්‍රමයක් යෝග්‍ය වෙන්නේ ආදේශ කරන්න පුළුවන් මොනවා කියලා ගන්නද? ඈ අපි හොඳට දැනගන්න ඕනේ. ඒක හන්ද අවබෝධයෙන් උත්තර හොයමු. ඊට පස්සේ ඒක දියුණු කරලා කෙටි ක්‍රමයකට යන්න පුළුවන්. දියුණු කරලා කෙටි ක්‍රමයකට යන්න පුළුවන්. මම දැන් කියනවානේ ඔයාලට අනුයාත සංඛ්‍යාතුනක එකතුව කීයද? අනුයාත සංඛ්‍යාතුනක එකතුව පහ හය හත කියන සංඛ්‍යාතුන එකතුව කියන කියන බලයි 18යි. මැද සංඛ්‍යාවගේ තුන් ගුණයක්.
ඔක තියරියා. තේරෙනවද? අයිසා පැදිලිද? දැන් මේක දැනගත්තොත් 8 9 10 කියන සංඛ්‍යා තුන එකතුව 27යි. 27යි. 15 16 17 කියන සංඛ්‍යා තුන එකතුව 48යි. 48. බලන්නකො දැනගත්තට පස්සේ හරි පහසුයිනේ. තේරුණාද? පැදිලිද? කෝ රෝස පැදිලිද? 4 මම තව 8ක් දානවා. එතකොට මොකද වෙන්නේ? 6යි 6 වරක් 5 30යි. 30යි. 9 වරක් 5 45යි. හරි ලේසි නේද? ආ ඕනම වෙලාවක ආදේශ කරන්න පුළුවන්. අනුයාත සංඛ්‍යාපලක එකතුව සමානයි මැද සංඛ්‍යාව සංඛ්‍යා ගණනෙන් වැඩි කරන්න. අනුයාත සංඛ්‍යාපලක එකතුව සමානයි මැද සංඛ්‍යාව සංඛ්‍යා ගණනෙන් වැඩි කරන්න. දැන් සමහර වෙලාවක අපිට එකතු කරද්දි මේක වැදගත් වෙන්න පුළුවන්. 5 6 7 කියන ඉලක්කම් තුන දැකපු ගම 18 කියලා ගන්න. ආයි මුකුත් හිතන්න දෙයක් නැහැ නේ. මම එක කරනවා. පැහැදිලිද? දැන් 9 6 15 9 6 15යි නේ. දෙන්න නේද? එතකොට 9 6 9 6 දෙකක් තිබ්බොත් මම 30 කියලා ගන්න ඔප්ෂන් එක. අන්න ඒ වගේ සමහර ක්‍රම තියෙන මේක තමන් අල්ල ගන්න ඕනේ. මේක මට කියලා දෙන්න පුළුවන් යම් ප්‍රමාණයක්. මට කියලා දෙන්න පුළුවන් ඒක ප්‍රැක්ටිස් කරලා ඒකේ තහවුරු කරගන්න ඔබ සතුයි. අනුයාර සංඛ්‍යා පෙළක එකතු සමානයි මැද සංඛ්‍යාව සංඛ්‍යා ගණනෙන් වැඩි කරනවා. ඒක සර් එතකොට ඉරට්ටේ ඉරට්ටේ වුණොත් ඉරට්ටේ වුණොත් මොකද වෙන්නේ? දශම ගානේද? මේ ලා පහසු ගන්නකො මේ දෙකනේ කියන්නේ. එතකොට තේරෙනවද? ඔව්. ආ දෙකකින් වැඩි කරලා එකක් එකතු කරනවා. 6යි 7යි 13යි. දැන් සංඛ්‍යා 6යිනේ. සංඛ්‍යා 6යිනේ. 1යි 2යි 3යි 4යි 5යි 6යි. මැද දෙකෙන් බලා 6ෙන් භාගයෙන් වැඩි කරන්න 3ෙන් 13 වරක් 3 39යි. මේ දෙක 13යි මේ දෙක 13යි මේ දෙක 13යි 13 ඒවා 3ක් නේ. හරි සර්. දැන් නේද? ඈ ඔව් සර්. මෙතන තව අපි 12 දැම්මොත් මෙන්න 19 ඒවා 3ක් 57යි. මම අර දා වලට කිව්වනේ ආරම්භයේ මේ මම කිව්වේ වගේ සාමාන්‍යයෙන් 20 වරක් විතර වෙනකන්. එහෙම නැත්නම් පුළුවන් ප්‍රමාණය උපරිම අද අපි තුමු 19 වරක් ගත්තොත් 6 7 8 වගේ වෙනකන් අපිට මතක තියාගන්න පුළුවන් නම් අපේ දීර්ඝයෙන් කොහොමවත් හදන්න පුළුවන්. නමුත් IQ වල හොඳට මතක තියාගන්න එක අභ්‍යාසයකින් අපි තත්පර 5ක් ඉතුරු කළොත් ප්‍රශ්න 50ට ගියද තත්පර 300 250 විනාඩි 4ක් අපි ඉතුරු කළා වෙනවා. තත්පර 5 කියන සාමාන්‍ය දෙයක්. නමුත් අපි මේ වගේ මොනව හරි ක්‍රම දන්නවා නම් තත්පර 10 පුළුවන්ද? 10කට වඩා පුළුවන්. 10 15 ඉතුරු කරන්න පුළුවන් සමහර අභ්‍යාසවල. ඒක හන්ද ඒ වගේ පුරුදු වී මුනොත් ඒ වගේ මුනොත් අපිට විභාගයේදී විනාඩි ගණනාවක් ඉතුරු කරගන්න පුළුවන්. ඒක නිසා මේ කාලය තුල බලන්න විවිධ දේ බලන්න. හරි අපි යන් ඉස්සරහට. බස්සට කීයක් අවශ්‍ය වෙනවද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි ඒ වගේ ඒවා දෙකක් 14යි. තිලිනේ ගැටුවක්ද? නෑ සර්. හරි. මේ බස් රථ දාවන කාල සටහන අනුව පෙරවරු 7ට නුවර බලා මහනුවර සිට කොළඹ බලා ගමන ආරම්භන බස්යකට ලැබෙන ගමන් වාර ගණන කීයද? 7ට
හැබැයි ඒකදී අපිට කියලා නැහැ විවේක කාලයක් කියලා නැහැ නේද? හතට මහනුවර සිට කොළඹලා ගමන් ආරම්භන බස් එකකට ලැබෙන ගමන් වාර ගණන. එතකොට අපි අර විවේකය අතාරිනවා. ඇයි විවේකය අතාරින්නේ? ප්‍රධාන කාරණා වල විවේකය කියලා නැහැ. හරිද? හතට ගියොත් ඒ නමය දිහට පටන් ගත්තොත් 12 එක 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 එකට පටන් ගත්තොත් තුනයි තිහයි තුනයි තිහට පටන් ගත්තොත් හයයි හයට පටන් ගත්තොත් අටයි තිහයි අටයි තිහටත් පටන් ගන්න පුළුවන්. නමේ තියෙට පටන් ගත්තා. නමේ තිය 12 නෙමෙයි 12 නේ. ආ 12යි. දෙකම 12යි 12යි. හතයි තිය හරිද? දොළහයි තිහ තුන නෙමෙයිද? දොළහයි තිය එකයි තිය දෙකයි තිය තුන එකයි දෙකම අනේ නමේ තිය දොළහ දොළහ දෙකයි තිය. ඇද විවේකය ගැන කියන්නේ නැහැ මේකේ. විවේකයේ තියෙන්නේ ප්‍රශ්නක. විවේක කාලය ගැන කියන්නේ ප්‍රශ්නක. හරිද? එක් ගමන් වාරයක රුපියල් 14000 ආදායමක් ලැබේ නම්ද 130ක් රියදුරු මාදාර සහ කොන්දොස්තර මාදාර කොමිස් වශයෙන් ගෙවී යුතු නම්ද පෙරවරු 6 ගමන් වාරය ආරම්භන බසයකට ලැබෙන දවසේ ආදායම කොපමණද? පෙරවරු 6ට නම් ආරම්භ කරන්න. මෙයා 7 6ට ආරම්භ කළා නම් මෙතන අන්තිමල පටන් ගන්න එයා කීයදද? 6යි 30නේ. ඔව් සර්. එහෙනම් මේ ගමන් වාර සංඛ්‍යාවේ වෙනසක් නැහැ නේද? ගමන් වාර සංඛ්‍යාවේ වෙනසක් නැහැ නේද? ගමන් වාර 6. ඈ ගමන් වාර 6 නේ සර්. ගමන් වාර 6යි. එතකොට කීයද ගමන් වාර 6යි නම් 14000 ඒවා 6ක් දැන් බලන්න මේක මතකේ තියෙනවා නම් කෙලින්ම 84000 කියලා ගන්න පුළුවන්. පැහැදිලිද මං කියපු කතන්දරේ වාට? මේ සුළු කිරීම් අංක ගණිතය කියන්නේ හැම තැනම ඒක අවශ්‍ය වෙන ප්‍රමාණය කියන්න බැරි තරම්. ද වැඩි කරන්න යන කාලය ඉතුරුයි. 130ක් 130 කියන්නේ කීයද? 8 වරක් 3 නම් 24යි 4 වරක් 3 නම් 12යි. එතකොට කීයද? 58800 සර්. කෙලින්ම 70 ගත්තත් හරිනේ නේ. ඇයි එකෙන් 30 අඩු කළා 170ක් කරගත්තා ආදායම් ගොඩ. ඔහෙමත් පුළුවන්. එහෙම අරගෙන වැඩි කරනවා. නමුත් එහෙම වැඩි කරන්න ගියන් යන කාලෙට වඩා මේක ලේසියි මම හිතන්නේ සමහරවිට. එකෙන් සර් 84170ක්. ඔව් සිරත් ඉදරන හරි. හරි 84 සිරත් ලැබෙනවා හරි. සෑම බස් රථයක් ම දවසේ ගමන් වාරය ආරම්භ කරන්නේ පෙරදා ගමනාන්තයට පැමිණි අනුපිළිවෙල අනුව නම් මේ අනුව බස් රථයක රාත්‍රී නැවතුම් කාලය කොපමණද? කීයද ආවේ? උත්තරේ ආ තිරෙන කී දාරයට පැය 6 හැමාරස තව තව උත්තර තියනවද?
මට සහතමාරක් ආවා. අතහමාරා. තව නිලුට හයා මාරයිස. අයහමාරයි. තව හේරක් හයා මාරයිස. අයේෂා හයා මාරයිස. ඉෂාකා හයා මාරයිස. අයහමාරයි. තිලින්ද කීර කිව්වේ හයා මාරයිස. අයහමාරයි. හරි, දැන් අපි පොඩි තර්කයක් ගමුකො. දැන් ගමනාන්තය දමන කිසියම් දවසක අට හමාරට ආවනම් යම් තැනකට මොකද වෙන්නේ? ආපහු පිටත් වෙන්න පුළුවන්. එහෙම පිටත් වෙනවා. නවේ ගාවොත් පිටත් වෙන්න බෑ. පිටත් පිටත් වෙන්න වෙනවා. බෑ. එහෙනම් නමේ කෙනෙක් කියලා නේද ඊට පහුවදා? හතරමාටයි යන්නේ. හතරහමාරට යන්නේ. තේරුණාද? ඈ පැහැදිලිද? තේරුණා නේද? අපි කියලා දැන් මෙන්න මේ මෙන්න මෙහෙමයි හිතන්න ඕනේ. එහෙම හිතුවම ලේසියි. අටහමාරට ආවනම් එයා අනිත් පැත්තට හැරලා යන්න ඕනේ. පැය භාගයක විවේකයක් තියෙනවා කිව්වනම් අට දෙනෙක් කෙනා අටහමාරට යන්න ඕනේ. තේරුණානේ? එතන අටහමාර දෙනෙක් කෙනා ඊළඟ දවසේ හතරමාරට. අතරමාර යන. දැන් මේක අපිට එහෙම නොකියන හන්දා අටහමාර කෙනෙක් කෙනා අනිත් පැත්තට හැරලා යන්න ඕනි. එහෙනම් නවය දෙනෙක් කෙනා යන්න බෑ. එහෙනම් යන්නේ කොයි වෙලාවේද? ඊළඟ දවසේ පළවෙනි ගමන් වා. එහෙනම් කොච්චරද වෙලාව? නමේ ඉඳලා හතරහමාර දක්වා. පැකියද? හතරමාරස්. පැය හතහමාරයි. තේරුණාද? හයහමාරයි කොහොමද? එතන ගත්තේ 4:30 එක්කෙනාගේ කාලය 10ට ඉවර වෙනවා කියලා. එයාගේ ගමන් වාරය ඉවර වෙන්නේ 10ට. හා නෑනේ. දැන් අපිට එන අනුපිළිවෙල අපි ඔකට කියන රොටේෂන් කියලා. දැන් ඔය බොහෝ බස් රට තියෙන්නේ එක එක රූට් වල රොටේෂන් එකට එන පිළිවෙලට අනිත් පැත්තට යන. දැන් මම කියන තර්කේ ලේසි නේද? ඒ කවුද කතා කළේ එහෙම කරනවා කියලා? හතර හමාරට වෙන එක්කෙනෙක්ගේ 10යිද කියලා. ඈ හේරා කොහමද තිරිණි ගණන් හැදුවේ? එහෙම තමයි. එහෙම තමයි. වෙරි ගුඩ් මයිකල්. ආ මයිකල් කිව්වා නිලු. මාත් එහෙමයි සහැදේ. අනිත් දෙන්නත් එහෙමද? අයේසයි එසකයි. දැන් මම කියපු තර්කය ඊට වඩා කෙටි නේද? මං එන අපු තර්කය එච්චර. දැන් එහෙම හතරහමාරයක් කියන ගණන් හදන්න එපා. මෙහෙම එනවා, මෙහෙම යනවා, මෙහෙම එනවා, මෙහෙම යනවා කියලා. අයිෂා දැන් මම කියපු තර්කයෙන් දැන් අටහමාරට ආව නම් හැරලා යන්න ඕනේ. නමේට අපු කියලා යන්න බෑ. එහෙනම් එයා තමයි ඊළඟ දවසේ පළවෙනි ටර්න් එක. අපිට එහෙම හිතුවා නම් සත්තර ගානක අපි අපි වැඩේ විවර කළා නේද? එනවා නේද? එතකොට දැන් මං කිව්වනේ ප්‍රායෝගික භාවයම තමයි. ඒ ක්ෂේත්‍රයේ ප්‍රවීණය තමයි මං නිතරම කිය ඕනම තැනක සබ්ජෙක්ට් එකේ ප්‍රවීණය සබ්ජෙක්ට් එක. මම නෙවෙයි. මම කවුන්ටන් වුණාට පේරෝල් හදන කෙනාගේ ප්‍රවීණතාවය මට ගන්න අමාරුයි. මම පේරෝල් කරලා දෙනවනම් පෙර ඒ ප්‍රවෘත්තිය මට තියෙනවා. ඇයි දවසේ නිතර මේ සබ්ජෙක්ට් එකේ ඉන්නේ එයා? ඒක හන්ද හොඳට මතක තියාගන්න. මම මේ කියන තරම් මේ කෙටි ක්‍රම ලේසි නෑ.
මම කෙටි ක්‍රම එච්චර කියන්නෙත් නැත්ත සමහර ලාට රෙගුලර් කරේ නැහැ නම් ඒක කෙටි ක්‍රමයක් වෙන්නේ නැහැ. ඒක තවත් ලෙඩක්. අනිත් දේ තමයි කෙටි ක්‍රම අනුගමනය කරලා වරද්ද ගන්න ප්‍රමාණයත් වැඩි. කෙටි ක්‍රම අනුගමනය කරලා වරද්ද ගන්න ප්‍රමාණයත් වැඩි. ඒක නිසා අපි ගැන සැලකිලිමත් වෙන්න ඕනි. හරි. මහනුවරෙන් පිටත් වන බස් රථ කීයක් පසරු 6යි 15න් පසු කොළඹට ළඟාවේද? දහය ඈ දහය 10යි. පසු ඒ වෙන්නේ කොහමද 10ක්? 13ක් අවශ්‍ය මට. ඒ කොහමද? වෙලාව හදලා ගත්තා. ඈ හතරට පිටත් වෙන බස් එකක් නේ 6යි 6යි කාලෙන් පස්සේ එන්නේ කොළඹට. ඔව්. එතකොට හතරේ ඉඳලා 8:30 වෙනකම් බස් රද පිටත් වෙනවනේ. හතරහමාර ඉඳලා 8:30 හතරේ ඉඳලා 8:30 වෙනකම්. හතරට පිටත් වෙන එක හයහම සොරි නෑ හතර හතර ඉඳලා ඔව් සර් හතර හතරේ. හතරේ හයහම ඔව් හතර 6යි ඔව් 15 හතරේ ඉඳලා අටහමාර දක්වා පිටත් වෙන බස් රථ. බස් රථ. එතකොට කීයද පැය? පැය සෝදන් දවල් 12ත් 6ත් අතර කාලය තුල නේ නෑ අනිත්. නෑ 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 දැන් අපිට ප්‍රශ්න කියන්නේ තමයි 6යි 15න් පසු කොළඹට ළඟාවනනේ. දැන් තුන සෝරි හතරට පිටත් ප්‍රශ්න වෙන බස් රථය කියලා දෙන්නේ හයට 6ට. ඒතර ඒක අදාළද? නෑ. නෑ හැබැයි හතරට පිටත් වෙන එක 6යි 30. 6යි 30 මේක අදාළයි. හතර හතරයි තිය පහ පහයි තිය හය හයයි තිය හත හතයි තිය අටයි තිය කීයද? හතරයි අටයි දහය. හරි නේද? දහය ගන්න පුළුවන්. පැය හතර හමාර වැඩි කළා දෙකෙන් එකතු කළා එකක්. එකක්. කොළඹ සිට පැමිණි බස් රථ කීයක් දහවල් 12ත් 6ත් අතර කාලය තුළ මහනුවරට පැමිණේද? 12ත් 6ත් අතර. දොළහයි හයයි අතර කාලය පැය 6යි. 13ක් ආවේ සර්. අන්න වරද්ද ගත්ත තැන් 12 12 6 අතර ගමන් 12 6 අදාළ නැහැ නේ දරුවෝ. තේරෙනවද මම මේ කියන දේ? දොළහත් හයත් අතර කිව්වම 12යි 6යි අදාළයිද? නැහැ. නැහැ. එතකොට එන්නේ කීයද? එහෙනම් 11යි. 11. 11යි සර්. 11යි. තේරුණා නේද? පස්සට තියෙන කාටද? බලන්නකෝ මේක සංඛ්‍යා රටාවකට වඩා ගැඹුරුයි නේද මේක. මේක අවබෝධය හා බැඳිච්ච ප්‍රශ්න. අවබෝධය හා බැඳිච්ච ප්‍රශ්නවල අපිට ක්ෂේත්‍රයේ තේරෙන්නේ නැත්නම් ඒක ගැඹුරුයි. ඕනම වෙලාවක එහෙමයි. හරි? අපි යන් ඊගාවට. 41 ඉඳලා 45 දක්වා ප්‍රශ්න. වල A හා B කියලා ප්‍රකාශ දෙකක් තියෙනවා. A හි අගය B හි අගයට වඩා වැඩි නම් P කියලා කියන්නලු. A වැඩි නම් P, B වැඩි නම් Q, දෙක සමානයි නම් R, එකම නිගමනයක්ව ගන්න බැරි නම් S කියලා කියන්නලු. දැන් මේක සුළු නොකර කියන්න බෑ. සුළු නොකර කියන්න බෑ. මේක හන්ද සුළු කිරීම. දැන් මේවා දෙන්න පුළුවන් ඉතින් අපිට අපේ දක්ෂතාවයනේ අහන්නේ. මේ අපේ දක්ෂතාවය.
තුනෙන් එක දාන තුනෙන් එක දාන අටෙන් හත තුනෙන් එකයි තුනෙන් එකයි ඈ විසි හතරයි විසි එකයි කියන එතකොට මෙන්න එක තමයි සුළු කරන්නම වෙන වේගය වැදගත් තුනෙන් දෙක දාන පහෙන් එක දාන හයෙන් එක තුනෙන් දෙක කියන්නේ හයෙන් නම් කීයද දැන් මෙන්න මේකට පොඩ්ඩක් ඔලුව පාවිච්චි කරන්න ඕනේ මේක අපි මේකත් හයෙන් කරලා හිතෙන් හදා ගන්න පුළුවන් නම් ක්ෂණිකව තුනට දෙකයි නම් හයට කීයද අතර හතරයි හයෙන් හතරයි හයෙන් එකයි හයෙන් පහයි හයයි පහයි තිහයි තිහට හයයි පස්සර පහ විසි පහයි තිස් දෙක බෙදීම තිහ දැන් බලන්න මේකද මේකද ලොකු බැලු බැලමට පේනවනේ ඈ කොයි එකද ලොකු කුවානේ උත්තර දෙන්න හැදුවේ නැද්ද මේ ටික පැරිද මං කෝ ඒ වැඩි එහෙනම් උත්තරේ පී 41ට පී එතකොට මොනව හරි ප්‍රමයක් මං එකයි කිව්වෙ නිතර මං කියන අංක ගණිතය හරි වැදගත් අංක ගණිතය හරි වැදගත් මම මේ අත්දැකීම් වලින් කියන්නේ ඊගාව එක හයේ වර්ගය දන හතර හතර වර්ගය දන හයේ වර්ගයේ දෙකින් එක් වෙන භාගය අනිත් එක හතරේ දෙකින් එක් වෙන භාගය දන නමේ දෙකින් එක් වෙන භාගය මේකේ භාගය භාගය එහෙම නැත්නම් මේක ලියන්න පුළුවන් මෙහෙම කොහොම ලියන්න පුළුවන් දෙකෙන් එකේ බලය කියන්නේ මූලය කොහොමත් පුළුවන් සාරක නමේ වර්ගමූල වෙන්න කොහොමද ඈ මොකද්ද වර්ගමූල නමේ වෙන්න කොහොමද සයක හයේ වර්ගය කොහෙද ආ හරි හරි සෝරි දෙවෙනි බී බී එක සරිය දින හරි හරි දැන් මේ ගියාව කොහොම දෙන්නේ හතර වර්ගය 16යි 6 වර්ගය 36යි 16 36යි 52 මූලය මේකේ මූලය 2යි මේකේ මූලය 3යි 9යි මේකේ මූලය කියන්නේ එතකොට 5ේ මූලයනේ දැන් කොයි එකද ලොකු පනස් දෙක 52 මූලයේ ලොකුයි ආ එපි ඊළඟ එක බලන්න දශම හත පහ දශම හය මේ එක බී කොහමද එන්නේ දෙකෙන් එක තුනෙන් එක
නමෙන් හතර. හතයි පයි දොළයි හැයි දහටයි එකයි දසම අටයි. මෙතන දසම පහයි දෙකෙන එක කියන දසම පහ තුනෙන් එක කියන්නේ දශම තුනේ තුනයි. මේක හතළිහට නමේවා කියද හතරයි. හතරයි හතරක් විතුරුයි හරි නේද? අටයි හතරයි දොළහයි එකයි දසම දෙකයි හතයි. මේක ලොකුයි නේද? අර මේ හතරේ වර්ගයයි හය වර්ගය එකතු කරලා ඒ දෙකේම භාගි බලය කිව්වහම අර භාගෙන් ගුණ කරලා ගන්න බැයිද? මොකද මොකද 10ක් නෙමෙයි. අරස හතරේ වර්ගය එකතු කිරීම හයේ වර්ගය කියලා තියෙන. ඔව්. ඒකේ දෙකේම භාගි බලයනේ. ඔව්. දෙකටම වරහන. එතකොට ගන්න බැරිද ඒ දෙකෙන් ගුණ කරලා ගන්න බැරිද? දෙකට දෙක කැපිලා නැද්ද? 6යි 4යි 10ක් කරන්නේ. බෑ බෑ බෑ. ඒක මේක එකතු වෙන්නේ තියෙන්නේ. මැද එකතුවක් තියෙනවානේ. තේරුණාද? ඒ කියන්නේ සර් දැන් මේ භාගයේ බලය පොදුන පොදුවිනි දෙකටම පොදුයි පොදුයි වබේ ගුදරනේ වබෙන් ගුදරේ වරහන සුළු කරලා වනේ දරුවෝ. එහෙම නැත්නම් මේක මේ මේක මෙහෙම තිබ්බනම් පුළුවන්. එතකොට මේක ඒක බෑ තද ආදේශ කරන්න දෙනා නේද? මෙතන ඒක බෑ. පැහැදිලි නේද? තේරෙන්නේ දෝස නෑ. එහෙම එහෙම මේව කරගන්න සාමාන්‍ය පොඩි පොඩි ඒවා නේද? හතලිස් හතර වැඩි කිරීමක් තියෙන දෙකෙන් එක තුනෙන් තුනෙන් එක හතරෙන් පුළනේ දෙන්න සර් පහෙන් දෙන්න. ඕකේ එකක් අනිත් එක පහෙන් තුන පහෙන් තුන පහෙන් එක හතෙන් හය දෙවර හතර අටයි අටවර පහ දෙවර තුන හයයි පස්වර පහ 25 25 ව හතක් තුන්වර හයවර තුන දැන් අපි සුළු කරන්න දඟලන්න ඕනේ නැහැ එච්චර. හරිද? 40 දැන් මේකට ආසන්න කරමු. 40ට 6යි නම් 80ට 40ට 6යි නම් 80ට 12යි 66යි 160ට 24 දැන් මේක 160 24 දැන් දැන් සසඳන්න කොයි එකද ලොකු? ඈ තේරු නැද්ද? එක්ක තේරුණා එක්ක නෑ. 160ට එතකොට 24යි. 160ට 24යි. මෙතන කෑලි 175 කර කැඩුවොත් 18යි. මෙතන 160ට කැඩුවොත් 24ක් තියෙනවා. හවුද ලොකු? තේරු නැද්ද? පිළිමි තේරු නැද්ද? එතකොට 160ට කැඩුවොත් ලොකුයිද? නෑ මම අහන්න මෙහෙම කියන්න. ආංගෙඩියා කෑලි 175කට කඩලා කෑලි 18ක් දෙනවා ඔයාට. 160ට කඩලා 24ක් දෙනවා. කොයි ටිකද වැඩි? 24ක් දෙනවා. 160ෙන් 24. 160ෙන් 24 ලොකුයි. මෙතන හරයක් පොඩි ලවය වැඩි.
සාපේක්ෂ අරේ ලොකුයි. දෙනවද මං කියන්නේ? වාලා මේක මේකෙන් බෙදලා මේකෙන් මේක බෙදලා කොයි එකද ලොකුයි කියලා දඟලන්න ඕනේ නැහැ. මොකද්ද කරන්න ඕනේ? මේකට ආසන්න වෙනකම් සමාන කරන්න. 40ට 6 නම් 80ට 12 160ට විසි හතරයි. 24. මම මේ කියන තර්කේ තේරෙනවද කියන්නේ? තේරුණා සර්. පැහැදිලිද? කොහොමද? නන් අනිත් තැන මොකක්ද සර්. ප්‍රශ්නේ? මං කියන කතාව පැහැදිලිද? ඔව් සර්. ඒකෙන් සර් දැන් අර 40න් පළවෙනි එකට 20න් 3 කියලා ගත්තා. අනිකට 165න් 18 කියලා. එතකොට එතනින්ම නිකන් 20න් 3 ලොකුයි කියලා ගන්න බැරිද? විසිදුර ලොකුයි කියලා මේක අවබෝධයෙන් ගන්න පුළුවන්. මම මේ කියන්නේ ඊට වඩා අපිට එතකොට අපි අනුමානයක්නේ. ඒ කතාව හරි ඒක අනුමානයක් වගේ. නමුත් මෙහෙම ලංකලාම වඩා පැහැදිලි නේද? ඔව් සර්. ලංකලාම වඩා පැහැදිලි. දැන් මම මෙහෙම කියනවා, මෙහෙම කියනවා 8න් 1. ඊට පස්සේ කියනවා 140න් 12 කියලා. හිතාගන්න අමාරුයිනේ. අද මේක ලොකු කර කර යනවා. 8 2 නම් 80ට 10. 80ට 10. 140 120ට 15. 80ට 10 නම් 7. දැන් මේක 8 2 නම් 40ට 5නේ. 8න් 1 නම් 40න් නම් 8 2 නම් 40ට 5යි. 80ට 10යි. 120 කියන්නේ මේකට තව 40ක් එකතු වෙන්න එපා. ඒතර 120 නම් 15යි. දැන් බලන්න කොයි එකද ලොකු. තේරෙනවද මං කියන්නේ? තේරුණ නැද්ද? දැන් ඒක නිසා මම මේ හැම තැනකදීම කියන්න වෙන්නේ මොකක්ද අන්තිමට? අංක ගණිතය පොඩ්ඩක් හදාගන්න කියන එක තමයි. හරි. 9 මූලය 4 මූලය මේ භාගයේ තියෙන මූලය කියන. ඊට පස්සේ 7 මූලය ධන 64 මූලය ධන 125 මූලය. දැන් මේකේ 3 වැඩි කිරීම 2 වැඩි කිරීම 5. 3 වර 2 6යි 6 වර 5 30. මේකේ 7යි. අසලේ 49. 49. 7 8 25. 7 8 15 25 40. මේක ලොකුයි නේ. මේවා හිතෙන් හදන්න පුළුවන් නේ. 3 වරක් 2 6 6 වරක් 5 30 කියලා ගන්න පුළුවන් කෙලින්. මේ ගන්න පුළුවන් හැම තැනක මෙහෙම ගන්න. 7 8 15 25 sorry. 125 මූලයේ 25යි. sorry sorry sorry. ඒක අම්බරි වුණා මට. 125 125 මූලික කීයද? 11යි නේද? ඔව් 11 දශම ගානයි එන්නේ. 15යි 11යි 26යි. 26යි. ඒකත් නැකලු. හරිද? තරකනවල රාමුලින් බැහැර වෙන බොහෝ අවස්ථාවලදී අපිට ඉලක්කම් ඕනේ. ඉලක්කම් ඕනේ වෙනකොට අංක ගණිතය තමයි. ඒ නිසා තාමත් තියන කාලේ. තාමත් තියන කාලේ ඉතුරු කරන්න. කාලේ ඉතුරු කරන බෙස් මෙතඩ් ඉස් වත්. සුළු ක්‍රීම් ටික මනසින් කරන්න පුළුවන් මට්ටමට එන්න. කැල් එක විසි කරන්න. මේ දවස් ටිකේ.
කැල්ල එක ලොකර එකට දාලා ලොක් කරලා යතුරු හංගන්න. කාට හරි දෙන්න දෙන්න පාට. සපත්තු කොටනා ග්‍රෑම් 0.5ක් බරයි. කාර්යාල බෑග් එකක් 3.5ක් බරයි. සපත්තු කොටම් 6ක් එක පෙට්ටියක. 6 වරක් 5 0.5ක් 3යි. කාර්යාල බෑග් 4. එතකොට 14යි. හරිද? ඒකේ වැඩිද? නැහැනේ. කෝ සාමාන්‍ය ෆීඩ්බැක් ඕන. එතකොට එවැනි සපත්තු පෙට්ටි 20ක්. බෑග් අඩංගු පෙට්ටි 15ක්. ලොරියක පැටෙව්වා බඩු තුගේ බර 20 3 60යි 14 15ක් කීයද? දෙසිය 10යි 270. හරිද? හරි සර්. හරි සර්. ගිය කාලේ හසඳලා බලන්න. ඊළඟ එක. කාන්තිගේ මාසික වැටුප 25,000යි. කිසියම් අතිරේක වැඩක් කොට මාර්තු මාසයේදී 12,500ක් ඉපයුවා. 12,500 අපෙන් අහනවා වාර්ෂික වැටුපෙන් කුමන ප්‍රතිශතයක්ද? මාසික වැටුප 25,000යි නම් වාර්ෂික වැටුප කීයද? ලක්ෂ 3යි. ලක්ෂ 3ට 12,500 නම් 100ට. තිහෙන් 12.5 බිංදුවක් එපොන් 12.5 තුනෙන් බෙදුවාම කීයද? 4.17. එක්තරා බස් රථයක් නාගරික ප්‍රදේශයේදී පැයට කිලෝමීටර් 40ක වේගෙන් යනවා. නාගරික ප්‍රදේශයේදී පැයට කිලෝමීටර් 48යි. අර්ධනාගරික ප්‍රදේශයේදී 60යි. ග්‍රාමීය ප්‍රදේශයේදී 80යි. එතන මේක නාගරික ප්‍රදේශයේ තුල විනාඩි 45යි. නාගරික ප්‍රදේශයේ තුල සරි අර්ධනාගරික ප්‍රදේශයේ තුල පැය 4යි. ගම්බද ප්‍රදේශයේ පැය 2යි. අපෙන් අහන්නේ ගමනේ මුළු දුර කීයද? මෙතන 36යි 240යි 160යි. මෙතන 400යි 400 6යි 436යි. මේක හොඳ ප්‍රශ්නයක්. මෝටර රථයක් පැයට කිලෝමීටර් 40ක වේගයෙන් ගමන් කරන විට ඉන්ධන ලීටරයකින් කිලෝමීටර් 20ක් ගමන් කරනවලු. 50ක් වැඩි කළොත් 10%ක් අඩු වෙනවලු. මෙම රථයේ පැයට කිලෝමීටර් 50ක වේගයෙන් ඉන්ධන ලීටර 11කින් කොපමණ දුරක් ගමන් කළ හැකිද? මොකද්ද කියන්නේ? පැයට කිලෝමීටර් 40ක වේගයෙන් ගියොත් ලීටරයකට 20ක් පුළුවන්. මේක 50 වුණොත් මේකෙන් 90%යි පුළුවන්. 90%යි කියන්නේ 90%ද? එතකොට ලීටරයකින් යන්න පුළුවන් කොච්චර දුරක්ද?
දහට 18යි. ඒ වගේ 11. 18 වැඩි කරනවා 11න් කොහමද? එක්සියමයි 8යි 8යි 1යි 9යි 1යි. අපේ ඇද කෙනෙක් ඉන්නවද? අපේ ඇද කෙනෙක් ඉන්නවද? හරි. කාමකරුවේ උද්‍යානයක් පිරිසිදු කිරීමේ කොන්ත්‍රාත්තුව සඳහා තවත් කාමකරුවන් දෙදෙනෙකුගේ සහය ලබා ගැනීම. මෙම කාමකරුවන් දෙදෙනා වැඩ කරන්නේ ඔහුගේ වේගයෙන් 6න් 5ක වේගයකනි. මේ දෙදෙනා එකට වැඩ කළොත් ඔහුට තනියම නිම කිරීමට ගන්නා කාලය මෙන් කොපමණ කාලයක් වැය කරන්නේද? කොපමණ කාලයක් වැය කරන්නේද? මොකද උත්තරේ? හා දැන් අපි හිතමු මොහු තනිව කළොත් යනවා කියලා පැය 30ක්. එතකොට මොහු තනියෙන් කළොත් පැය 30ක් යනවා නම් පැයකදී කොච්චර ඉවර වෙනවද? 31යි. 31යි. එතකොට අනිත් එක්කෙනෙක් 30න් 1න් 6න් 5යි නේද? ඒ වගේම 2ක්. 6යි 2න් 18න් 1යි. දැන් බලන්න මේ පොඩි උදාහරණයක් මම ගත්තේ. මොහු 6න් 6ක් කරනවා නම් අනිත් එක්කෙනා 6න් 5යි. එහෙමනේ? 6න් 6ක් කරනවා නම් මෙයා 6න් 5යි. අනිත් එක්කෙනාත් 6න් 5යි. හරිද? අපෙන් අහන්නේ මේ 3 දෙනාම එකතු වෙලා කළොත් තනියෙන් කරන කාලයෙන් කොතරම් කාලයක්ද යන්නේ කියලා. එහෙනම් ප්‍රතිශතාත්මකව අහන්න. ප්‍රතිශතාත්මකව අහන්න. පැහැදිලි? එතකොට මෙයා 6න් 6යි දැනට. මෙයා 6න් 5යි, මෙයා 6න් 5යි. පැයක් වැඩ කරනකොට කොච්චර ප්‍රමාණයක් ඉතුරු වෙනවද? මෙයා පැය 3ක් කරනවා නම් පැය 3ට වඩා කොච්චර අඩු වෙනවද මේ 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 3 දෙනාත් එක්ක ගලාම? තේරුම් නැද්ද මම කියපු දේ? ආ දැන් මෙතන මෙතනකො දැන් මෙයා 30න් එකක් කරාද මෙයා කරනවා 18න් එකක්. මෙයා දවස් 30යි නම් අපිට උදාහරණයක් කරන් හදන්නත් පුළුවන්. එතකොට මේ දෙන්නම එකතු වුණා අනුවෙන් 3යි 5යි. මෙයා අනුවෙන් තනියෙන් කළොත් 3යි. 3 දෙනාත් එක්කම කළොත් අනුවෙන් කීයද? අනුවෙන් ආ මේක අයි කියුනේ අපිට ආදේශ උදාහරණයක් අරගෙන ඒ උදාහරණය අනුසාරයෙන් උත්තරය දෙන්නත් පුළුවන්. ඒක තමයි මේක තේරුම් ගන්න තියෙන පහසු ක්‍රමය. දැන් මම ගත්තේ උදාහරණයක් විදිහට පැය 30යි. මෙයාට 30න් එකක් යනවා නම් මෙයා මේ දෙන්නම එකතු වෙලා කොච්චර වෙලාවක්ද කරන්නේ? 18න් 1යි. එහෙනම් 3 දෙනාම එකතු වුණොත් කොච්චර ප්‍රමාණයක් කරනවද? 90න් 8යි. පැහැදිලිනේ? එතකොට 90න් 8ක් වුණොත් දවස් කීයක් යනවද? පැය කීයක් යනවද? කියද 11.5
දෙකයි පහයි. එකොළහයි දසම දෙකයි පහයි. අපෙන් අහන මම උදාහරණයක් විදිහට ගත්තේ. තනියෙන් කළොත් පැය 30ක් යන එක තුන් දෙනාත් එක්ක කළොත් පැය 11යි දශම දෙකයි පහයි. තේරුණාද මං කියපු දේ? ආයෙත් බලාගන්න. මම මේ 30යි කියලා දැන් කෙනෙකුට අහන්න පුළුවන් ඇයි 30යි කියලා ගත්තේ කියලා. ඒක මේ පැහැදිලි කරවන්න කැපෙන ගාණක් නිසා ගත්තේ. අපි හිතමු තනියෙන් කරනවා නම් කොන්ත්‍රාත්කාරයාට පැය 30ක් යනවා නම් පැයකදී කොච්චර ඉතුරු කරනවද? තියෙන එකයි. දැන් එතකොට අනිත් දෙන්න මොහුගේ වෙලාවෙන් හයෙන් පහයි එහෙම දෙන්නෙක් ඉන්නවා. එකයි සරි හයයි පහට එකයි තුනයි දෙකයි. හය වරක් තුන දෙන්නත් එක්කම කරන්නේ වැඩේ කොච්චර ප්‍රමාණයක්ද? 18න් එකයි. අපෙන් අහන්නේ මොහුගේ කාලය කොච්චර කාලයක්ද කියලා අහන්නේ. හරිද? එතකොට දැන් මේ දෙන්නම එකතු වුණොත් තුන් දෙනාම එකතු වුණොත් පැයකට කොච්චර ගන්නවද? 98 3යි 5යි සමානයි 98න් බෙදුවාම පැය 11.2යි 5යි. තනියෙන් කළොත් පැය 3යි එකතු වෙලා කළොත් පැය 11.2යි 5යි. අපෙන් අහන්නේ ප්‍රතිසදාත්මකවනේ. 30ක් යන එකට 11.5 2යි 5යි නම් 100කට කීයද? 112.5 බෙදීම 3 3යි 7යි 5යි. කාලයෙන් 138.5යි. මේක හොඳම දේ. මේක තේරුම් කරන්නයි තේරුම් ගන්නයි හොඳම දේ තමයි මේ වගේ සංඛ්‍යාවක් කාලයක් ආදේශ කරන හදන එක. කාලයක් ආදේශ කරන හදන එක. තේරුණාද? මේ වගේ එක හොඳම දේ. ඒක අපිට තියෙන්නේ බහුවන ප්‍රශ්නයක්. අපි පැත්තක හදලා උත්තර දෙන්න විතරයි තියෙන්නේ. එහෙම නැත්නම් තිබෙන උත්තරේට ඉඩක් ගන්න. එතන හදන්නේ කොහොමද කියන එකනේ. කොහොම හැදුවත් මේක තමයි ඉන්නේ. ඕන ඉලක්කම කරලා දැන් මම මේ උදාහරණය නෙගත්තේ. ඔයාලා ඉන්න ගමන් වෙන උදාහරණයක් කරන් හදන්න. වෙන උදාහරණයක් හැදුවොත් මේකම තමයි ඉන්නේ. තේරුණාද? තේරෙන්නේ? නෝසෙ තේරෙන්නේ. ඉතින් මේ ප්‍රශ්නේ එක මේක හොඳ ප්‍රශ්නයක්. මේක අර මේ බහුවර්ණයකදී වාසනාවට හරි කියොත් ඇරෙන්න ලිහිසියෙන් හදාගන්න අමාරු. මැත්ස් කරපු කෙනෙක් හදනවා. හැබැයි මේ කවුන්ටර් සිස්ටම් එක මැත්ස් කරපු අය නොදාන හන්දක් අමන්න. හැබැයි දානවා චාරිත් වාගේ දේවල් කරලා. අපි බැජ් එක හිටියා මගේ ළඟම හිතවත් අය ඩිග්‍රී මැත්ස් ඒ වගේ දෙන්නෙක් හිටියා. චාරිත් වාගේ දේවල් වල ආවම මැත්ස් කරපු අය එහෙම හොඳට කරනවා. මගේ මේ යාළුවෝ කීප දෙනෙක්ම ඉන්නවා ඒ ලෙවල් මැත්ස් කරලා ඊට පස්සේ WT කරලා චාර්ජ් කරලා එහෙම account එකේ ආපහු ඉන්නවා. හරි. මට අවසාන වශයෙන් දෙන්න තියෙන උපදෙස මොකක්ද උපදෙස? උදේ පාන්දර ටික ප්‍රබෝධයෙන් ඉන්න එපා. හරි අමාරු වෙන වචනයක් ගන්න. අයිසා එකන මේ දවස් ටිකේ සුළු ක්‍රීම් ටිකක් පුරුදු වෙනවා. තවත් සත්‍ය හරියටම සත්‍ය දැන් අද ඉරිදානේ. දවස් 34ක් වගේ තියෙනවා. පුළුවන්. මම ඔයාලට දාන්නම් පොඩි කෙටි ක්‍රම මාගේ තියෙනවා. කෙටි ක්‍රම ගණනාවක් තියෙන සුළු ක්‍රීම්. බලමු මම දවසක් දාන්න උත්සාහ ගන්නම් මේ ඒවාම කරා. මම ඉස්සලා ටියුට් එක දීලා
හැබැයි හැමෝම සම්බන්ධයෙන් මොකද අර වීඩියෝ එකක් බලන්න පුළුවන්. අපි බලමු ටිකක් කෙටි ක්‍රම ටිකක් මම කියලා දෙන්නම් ඔයාලා ප්‍රැක්ටිස් වෙන්න. සුළු කිරීම වලට අදාළව. අංක ගණිතයේ සුළු කිරීම වලට අදාළව. හරි. වෙන මොනවද තියෙන ප්‍රශ්න? සර් 29 බ්‍රහස්පතින්දා නිවාඩු දවසක් එදාටත් උදේ ගමුද කැමති දන්නේ කට්ටි 29 මට ඔෆිස් එකේ වැඩක් තියෙනවා. හරි සර් thank you බලමු දැන් මේ දාන්න දැන් ගොඩක් කට්ටි දැන් මේ ගෲප් එකේ ඉන්න 30කට ආසන්න සංඛ්‍යාවක් ලොග් වෙන ප්‍රමාණය අඩුයි පොඩ්ඩක් බලන්න ඕනේ ඇයි කියලා වෙලාව ප්‍රශ්නද සිග්නල් ප්‍රශ්නද ගොඩක් කට්ටි මැසේජ් දාන්න හැම තැනම රෙකෝඩින් බලනවා කියලා ඉන්නවද හිතා ගන්න බෑනේ බලමු පොඩ්ඩක් ඒක ගැන කතා කරමු වෙන මොනවද තියෙන ප්‍රශ්න හරි එහෙම නැත්නම් මම ආදරේ රවත්තනවා මොන හරි ගැටලු තිබ්බොත් මැසේජ් කරන්න අපි එතකොට එහෙනම් ලබන ආයේ සෙනසුරාදා සෙනසුරාදාට ඇයි ඉරිදට අදාළ පේපර්ස් දෙක මම කලින් දෙන්නම් කොහොම හරි එහම දීලා එතකොට මේ අවබෝධය සෙනසුරාදා දාන එකද හොඳ අඟහරුවක් දාන එකද පුරෑන් උත්තර මට නම් සර් කවදාවත් කමක් නෑ කවුද කම නැනේ හරි බලමු අපි බහුතර මතය අරගෙන බලමු ඈ සෙනසුරාදා කියන ඉරිදා කටින් නිවාඩුයිනේ ඒක මම එහෙම හැව්වේ හරි එහෙමනම් මම අදට නවත්තනවා සිරි දිනාට සුබම සුබ දවසක් වේවා